ආයිබෝන් මේ වීඩියෝ එකේදී මට පොඩ්ඩක් කතා කරන්න හිතුණ කම්පනීස් කිහිපයක් right ඒගොල්ලොන්ගේ expansion capital expenditure right certain ඒවට කරන ඒවා මේ සිටුේෂන් එකේ මේ environment එකේ හරි challenging environment එකේ ඒගොල්ලෝ investment එක කරන්නේ right අපි in general ගත්තොත් එහෙම material sector එක construction sector එකේ ලොකු මේකත් කන්ස්ට්‍රක්ෂන් එකක් තියෙනවා right ඒකට විවිධ හේතු තියෙනවා එකක් ඒ වගේ බඩු වල ගණන් වැඩි වෙච්ච එක ඊට පස්සේ මිනිසුන්ට ඒක ගන්න අප්සොප් කරන ඩිමාන්ඩ් එකක් නේ මේ වගේ ගොඩක් හේතු තියෙනවා හැබැයි අපි දැක්කා ඒ තියෙද්දි කම්පනීස් ඒගොල්ලෝගේ එක්ස්පැන්ෂන් වලට යනවා ඒත් එක්කම ඉන්වෙස්ටර්ස්ලා කන්ට්‍රෑරියන් ඉන්වෙස්ටර්ස්ලා මේවට එන්න වෙලා ඒකත් එක්ක ලොකු ප්‍රොෆිට් එකක් ගන්නවා right අපි දැක්කේ ACR 40 ගණන් වල ඉඳන් 100ට ආවා right මම හිතන්නේ මම ඔය ටිටර් එකේ එක සැරයක් දෙසරයක් මෙන්ෂන් කරලා ඇති ඊට සෙන්ට්‍රල් ඉන්ඩස්ට්‍රීස් රුපියල් 100ට ආවා ජෙට් එක මම හිතන්නේ දැන් 15 16 රේන්ජ් එකට ආවා ඇක්සස් එකත් මම හිතන්නේ 10 වල ඉඳන් 14 වලට ඇවිල්ලා පොඩ්ඩක් අඩු වෙලා තියෙනවා හරි RCL ටයිල් සෙක්ටර් අපි දැක ගිය සතියේ ඩිමාන්ඩ් එකක් තියෙනවා ඒතකොට ඇලුමිනියම් සෙක්ටර් එකේ යම් මූව්මන්ට් එකක් අපි දැක්කා ඉතින් මේ හැම එකම ඒතර ටෝකියෝ බලන්න ටෝකියෝ ආවා සෑහෙන ගානකට මේ හැම එකේම ලොකු ඉන්වෙස්ටර් ඇටෙන්ෂන් එකක් තිබ්බා right ඒකට අපි හැමෝම දන්න මේ වෙලාවේ ફોකස් කරන්න ඕන එක්ස්පෝර්ට් සෙක්ටර් එක සහ ප්ලාන්ටේෂන් කියන නමුත් එතනින් එහාට ගිහලා ඒ ට්‍රෙන්ඩ් එකෙන් එළියට ගිහිල්ලා අර වගේ ඒවා බාගින් ප්‍රයිස් එකට හන් කරන පිරිසකුත් ඉන්නවා හරි ඩිෆරන්ස් ටයිප් ඉතින් මට ඒකත් එක්ක බලද්දී කම්පනිස් 4ක් හම්බුණා ලොකෝටම ඉන්වෙස්ට්මන්ට් වලට ගිහිල්ලා ඒ ඉන්වෙස්ට්මන්ට් එකකින් හින්දා මේ සිටුේෂන් එක හොඳ වුණාම ස්මූත් වුණාම ලොකු බෙනිෆිට් එකක් ගන්න පුළුවන් කම්පනිස් හරි අපි පොඩ්ඩක් මේ වීඩියෝ එකේදී ඒක ගැන චුට්ටක් කතා කරමු ලංකා ඇලුමිනියම් ලාලු right එතකොට අපි දන්නා ඇලුමිනියම් සෙක්ටරේ කම්පනිස් තුනක් තියෙනවා ලාලු එකයි ඇලුම් එකයි සිස්ටික් සිලෝන් එකයි හරි එතකොට මේකේ දැනට තියෙන විදිහට ෆන්ඩමෙන්ටල්ස් හොඳම විදිහ සිටුේෂන් එකේ තියාගෙන යන්නේ ලාලු right ලංකා ඇලුමිනියම් එක. ඒතර මේගොල්ලොන්ගේ එකක් තියෙනවා මම හිතන්නේ මේකේ ක්වාර්ටර් රිසල්ට් එකේ නෝට් සෙක්ෂන් එකේ බැලුවම ඔයගොල්ලන්ට මේක පේනෙයි the company has established an LC for approximately $232,000 to purchase a new aluminium melting facility together with an environmental pollution control system to improve and augment the current melting facility. August 2022 right එතකොට දැන් මේ කියන විදිහට දැන් මේගොල්ලෝ මේ ෆැසිලිටි එක පර්චේස් කරලා ඇති right LC එක ඕපන් කරලා තියෙනවා මෙයාලගේ ඩිපොසිට් එකක් තියෙනවා හරි දැන් සමහර කට්ටිය අහන්න පුළුවන් කොහොමද මේ LC එක ෆැසිලිටේට් කරන්නේ කියලා හැබැයි මේගොල්ලෝගේ බැලුවොත් මේගොල්ලෝගේ ඩොලර් ඩිපොසිට් එකක් තියෙනවා right ඒක through ගන්න පුළුවන් ඇති ඒත් මේකේ ප්‍රොඩක්ෂන් පටන්ගෙන ඇති right ඒතකොට මේක ලොකු එක්ස්පැන්ෂන් එකක් මේක රුපියල් වලට කන්වර්ට් කරලා බැලුවොත් එහෙම හරි මේක වැඩි කරලා බලන 350යි එතකොට සෑහෙන ඉන්වෙස්ට්මන්ට් එකක් කම්පැනි එක පැත්තෙන් හරි ඒතර මේක සිටුේෂන් එක හොඳ වුණාම සෑහෙන බෙනිෆිට් එකක් එන්න පුළුවන් ඒත් එක්කම අපි ගත්තොත් ඇලුමෙක්ස් PLC හේරිස් එකේ සබ්සිඩරි එක හරි දැන් මේගොල්ලොත් ඒ වගේ එකට announcement එකක් මේගොල්ලෝ කරා investment of 1 billion to boost capacity at Sapukaskanda facility Alumex PLC wishes to inform the CSC that the company invested 1 billion rupees in a state-of-the-art new melting facility in Sapukaskanda to produce low-carbon aluminium by the brand name Ozone. Incorporating the most modern and environmentally friendly technologies in the world. Aluminium sector ලොකු එක්ස්පර්ටිස් එක නැහැ ඇත්තට දන්නේ හැබැයි කියන විදිහට මේ කම්පැනි දෙකම එකම විදිහට ඉන්වෙස්ට් කරන්නේ හරි ඒතකොට ඔය environmentally friendly low carbon කියන ඒවා එක්ස්පෝර්ට් මාකට් එකට ගියපම මාර වැදගත් right ඒතකොට බිස්නස් එක දන්න ඇති අර eco friendly කියන ඒවට right ethical manufacturing කියන ඒවට සෑහෙන ඩිමාන්ඩ් එකක් තියෙනවා මාකට් එකේ අපිට ඒවා සර්ටිෆයි කරලා යන්න පුළුවන් right ඉතින් ඒවත් බලාගෙන කරන්නේ ඉතින් හොඳ ඉන්වෙස්ට්මන්ට් එකක් හරි ඊට පස්සේ ජෙට් හෝල්ඩින් එක right ජෙට් එකේ ගැන මම කියපු දැනක් මම ඉතින් වීඩියෝ එකක් කරලා තියෙනවා හරි ජෙට් එක දැන් රුපියල් 14ට 15ට ට්‍රේඩ් වෙන්නේ මේක මේ මාසෙකට කලින් announcement එක තිබ්බා මේගොල්ලෝ කොහොමද IPO
IPO price එකේදී මේක promise වෙච්ච තිබ්බ එකක්. IPO fund එක raise කරේ මේකට බංග්ලාදේශ expansion එකට. හරි. හැබැයි මේගොල්ලෝ smart movement වලට ගිහිලා තියෙන මේකල on construction යන්නේ නැතුව right ඒගොල්ලෝ rental space එකකට ගිහිල්ලා එතන facility set up කරලා තියෙනවා. හරි. ඉතින් ඒක හොඳයි මේ වගේ challenging environment එකකට හරි decision එකකට ගිහිල්ලා තියෙන එක. හරි. පොඩ්ඩක් ඒක බලමු. Setting up a manufacturing facility in Bangladesh, right? Fund raise as per IPO, right? එතකොට මෙච්චර ගාණක් 15 million. එතකොට මේ කියන the proposal was to acquire land at cost of 133 million and to construct a building on 180, right? As estimated by the management of that based on experience gained through its export presence in Bangladesh. Hari, it was say. However, given the volatility in the world economy, Jet decided to rent the building for a period of 5 years instead of constructing a facility. Okay, idama karang hadana wada building එක set up කරලා rent කරලා ඒක set up කරන්න plan කරලා තියෙන හොඳයි ඉතින්. හරි. Funds were invested in setting up the required plant and machinery. Currently, the project has been completed and the manufacturing has commenced. Right. බංග්ලාදේශ එක්ස්පැන්ෂන් යනවා ලංකාවේ තියෙන සිටුේෂන් එක නෙමෙයි බංග්ලාදේශ තියෙන්නේ. හරි. එතකොට මේ වගේ ෂෙයාර්ස් ඇත්තටම මං කියන්නේ පල්ලෙහාට ගිහිල්ලා වැඩි. වගේවා. මේවා අපව රීට්‍රේස් වෙන්න ඕන ඒක true value එකට. Accordingly, the overall funds not utilized saved in completing the project 347 million. Right. Breakdown එක වෙනම දීලා තියෙනවා of which 101 million is proposed to be invested in some kind of resin plant on the same premises. තව දෙයක් මම ඉතින් කරලා ඉතුරු වෙච්ච එක තව දෙයකට දානවා. හරි. Which would enable that to manufacture the main raw material for Bangladesh as well, which would be backward vertical integration. This would leave approximately 204 the funds වලින්, right? එතකොට හදන්න නැතු වෙනම rent out plant එකකුත් දාලා තව extra setup එකකුත් දාලා තව මිලියන් 246කුත් ඉතුරු වෙලා තියෙනවා. Setting up of a state of the art R&D facility, right? Funds raised as per the prospect 433, right? Making එක තමයි plan එක තිබ්බේ, right? මේකත් මේගොල්ලෝ පොඩ්ඩක් වෙනස් කරලා තියෙනවා. The initial plan was to purchase land and construct a building for the R&D center. Okay? Plan එක එහෙම තිබ්බේ. However, with the abnormal increase in construction cost, depreciation of the Sri Lanka rupee and import restriction due to dollar shortage, right? අපි දන්න කතන්දරේ, the management opted to rent the laboratory space from the street. ඒ කියන්නේ fintech එකේ space එක rent කරලා for a period of 5 years instead of purchasing land and constructing buildings. This is smart move, right? මේ වෙලාවේ කරන්න ඕන දේ ඒක. හරි. Funds were allocated to purchase the necessary equipment with 85% of requirement being imported and commissioned, right? 85% කරලා පටන් ගෙනත් ඉවරයි. Thus, enabling the researcher to commence the operation as scheduled. වැඩ පටන් ගන්න පුළුවන් researchers ලට. The balance 15% of equipment is in transit would be installed by the end of August. A further 58 million of IPO funds to be spent on that project. ඉතින් හොඳයිනේ. right මේකේ තව ඩීටේල් තියෙනවා මේක ගත්තේ නෑ. right සෑහෙන ෆන්ඩ්ස් ගොඩක් ඉතුරු කරගෙන තියෙනවා. හැබැයි ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් ඒ පටන් ගත්ත. ප්‍රොමිස් වෙච්ච එක challenging environment එකේ smart විදිහට adjust කරලා ගිහිල්ලා තියෙනවා. හරි. ඉතින් ඒක හරි වැදගත්. අනිත් එක තමයි access එක. දැන් access එක මගේ මතය නම් මීට වඩා රුපියල් 20කට මේක ට්‍රේඩ් වෙන්න ඕනේ. ඒකේ ආගියුමන්ට් තියෙන government project salt වෙලා ඒක හරි. right ඒතකොට road development නැහැ government projects වල එන funds නැහැ. නමුත් ඊට වඩා දේවල් ඇතුලේ වෙනවා. company එකේ ලොකු investment එකක් යනවා. හරි. එකක් තමයි අපි දන්න මේක ඇත්තටම expansion නෙමෙයි access එකයි China harbor එකයි ගහපු joint venture එක. right. මේක අපි අර port terminal එක හදන්න. right ඒකේ ලොකු දෙයක් එතන වෙනවා. ඒක මම පොඩ්ඩක් කියවන්න. හරි. A venture between AEL and China Harbor, the main contractor and key custodian for the Colombo Port City project. As proof of strength of the union, Access and China Harbor joint venture was awarded the contract for the construction of the East Container Terminal. ECT එක
හදන එක right දැන් ඒක හදන එක නෙමෙයි එතනින් ලොකු allocation එකක් තියෙන කාලින් පරණ වීඩියෝ එක බලන්න ලොකු cash flow එකක් තියෙනවා හරි එතකොට මේ දැන් තියෙන cost එකත් එක කොච්චර මේක යනවද කියන එක මම calculate කරලා නැහැ හැබැයි එතනින් එක ගන්න ලොකු advantages ටිකක් තියෙනවා right equally important as the right in particular the technical expertise gained through this undertaking that we hope will pave the way for access to attract new international partnerships in support of its global ambitions in the years ahead. එතකොට මේ ගන්න චයිනා හබත් එක කරන කොන්ට්‍රැක්ට් එකෙන් ගන්න එක්ස්පර්ටිස් එක ඒ ඇක්සස් ලට තව එළියට ගිහිල්ලා අනිත් ජියෝග්‍රැෆි රීජන් වල ස්පෙෂලි ටර්මිනල් කන්ස්ට්‍රක්ට් කරන්න ඒ පාර්ට්නර්ෂිප් වලට යන්න ලොකු ස්ට්‍රෙන්ත් එකක් වෙනවා. හරි. අනිත් එක ඔයගොල්ලෝ දන්නවද දන්නේ මෙයාලගේ මේ ලොකු වෙයාහවුස් එකක් හදනවා. හරි. We expedite the construction of the export greenfield project, a 700,000 square feet state-of-the-art warehousing and logistic facility in Ekala. Having made a sizable commitment towards this endeavor, we are keen to speed up construction in order to enable the facility to commence commercial operation in the financial year 23-24. ලබන වෙනකොට කරන්න බලාගෙන. හරි. Once fully operational, the Ekala Logistic Park, along with our existing 400 square feet facility in Kimbulapitia, together we expected to generate 200 million revenue USD. තේරුණාද? ඒතර මෙතන 700යි මෙතන 4000යි 1100ක් එක්ක 200 million USD. ඒ කියන්නේ මේක ලොජිස්ටික් පාර්ක් එකක් ගම්පරිස් වලට ඩොලර් වලට තාම හිතන ස්ක්වෙයාර් ෆීට් එක සෙල් කරන්නේ වෙයා හවුසින් ස්පේස් එක. right ඒකත් එක තමයි මේගොල්ලෝ ප්ලෑන් කරන්නේ මේක ලොකු 200 මිලියන් වැඩි කරලා බලන්න. ඒකත් එක බලන්න කම්පැනි එක දැන් තියෙන රෙවෙනියු එක කීයකින් වැඩි වෙනවද කියන එක බලන්න. හරි. ඉතින් එතන ලොකු සිග්නිෆිකන්ට් ප්‍රොජෙක්ට් එකක් මේක යනවා. ඇක්සස් ලගේ ලොකු බිස්නස් ඩයිවර්සිෆිකේෂන් එකක් යනවා. හුඟක් කඩ හිතානින්නේ මේ රෝඩ් ඩෙවලොප්මන්ට් විතරයි පාලම් හදන එක විතරයි නෙමෙයි නමුත් මේගොල්ලෝ ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් දාලා දෙන ඒගොල්ලෝගේ රිකරින් ඉන්කම් එක වැඩි කරගන්න. හරි. ප්‍රොජෙක්ට්ස් මත ඩිපෙන්ඩ් වෙන්නේ නැතුව ඒගොල්ලෝගේ ස්ටේබල් රිකරින් ඉන්කම් එක ජෙනරේට් කරගන්න. එකක් තමයි මේ වෙයා හවුස් එක. හරි. අනිත් එක මම ඩීටේල් කිව්වනේ RCL ලංකා ටයිල් මෙයාලගෙත් කැපැසිටි එක්ස්පැන්ෂන් ගොඩක් යනවා. හරි. ඒක ඩීටේල් ඇති ඇනුවල් රිපෝට් ගිහලා බලන්න. ස්ක්වෙයාර් ෆීට් සයිස් එක වැඩි කරගන්න ලොකු එක්ස්පැන්ෂන් ටිකක් යනවා. ටෙම්පරරි ක්වාටර් එකක් දෙයක් රිපෝට්ස් අවුල් වෙයි. හැබැයි මේක සිටුේෂන් එක හොඳ වුණාම මේ ඔක්කොම හොඳට පර්ෆෝම් කරයි. හරි. ඒතකොට ඉතින් ඒක බයි කරනවා නැද්ද කියන කන්ඩිෂන් එකක්. right. සමහර කට්ටිය ගෙස්ට් ට්‍රෙන්ඩ් කියලා බයි කරනවා. මොකද ඒගොල්ලන්ට බාගෙන් එක ගන්න පුළුවන් කට්ටිය. සමහර කට්ටිය මේක ෆයිනෑන්ෂියල් හොඳ වුණාම ගන්න බලන් ඉන්න කට්ටියත් තියෙනවා. right. ඒක තමන්ගේ choice එක. හරි. මම හිතනවා මේක මේ හැමෝටම යූස්ෆුල් වෙන්නේ නැති කියලා. හරි. thank you very much.